හෙළ වේදික දැනුම අනුව ඔබගේ ඉපදීම අහඹුවක් නොවේ. එය ඔබගේ කර්මයේ කෙඩපතයි. ඔබගේ කර්ම පත්‍රයේ ග්‍රහයන් ක්‍රියා කරන්නේ ඔබගේ අතීත කර්මයට අනුවයි. ඔබ වර්තමානයේ ගෙවන ජීවිතය ඔබගේ අතීත කර්මයේ ප්‍රතිඵලයයි. ඔබගේ උපත, උපදින දිනය, වේලාව, ස්ථානය සියලුම දේ කර්මය විසින් තීරණය කරනු ලබයි. ඔබගේ ජන්ම පත්‍රයේ ඇති වේලාවට අනුව ඔබගේ කර්මය විකේතනය කරගන්න ඔබටත් පුළුවන්. එමගින් ඔබට ඇති ගැටලු සියල්ලටම විසඳුම් සහ ඉදිරියේ ඇතිවීමට ඇති ගැටලු රාශියක් දැනගන්න පුළුවන්. බොහෝ ව්‍යාජ ජ්‍යොතිර්වේදීන් නිසා අපගේ පුරාණ හෙළ වේදික දැනුම පිළිබඳ විශ්වාසය නැති වෙමින් පවතී. ජ්‍යොතිෂය විශ්වාස නොකළත් ඔබට කර්මය විශ්වාස කිරීමට සිදුවේ. ඔබගේ කර්ම රටාවන් පහසුවෙන් පුරාණ හෙළ වේදික දැනුමෙන් නිවැරදිව විකේතනය කර ජීවිතය සාර්ථක කර ගැනීමට අප හා සම්බන්ධ වන්න..